මම අද ඔයාලට කියලා දෙන්නම් Windows 11 bootable pen drive එකක් හදාගන්න විදිය. ඒකට ඔයාලට අවශ්‍ය වෙනවා Rufus app එක සහ Windows 11 ISO එක. ඔයාලා ළඟ Rufus app එක නැත්නම් ඔයාලට පුළුවන් Rufus app එක download කරගන්න. ඔයාලා ඔයාගේ browser එකට address bar එකේ type කරන rufus.ie කියලා පස්සේ enter click කරන්න. ඔයාලට මෙන්න මේ වගේ බලා ගන්න පුළුවන් Rufus website එක. මෙතන පහළට ගිහිල්ලා මේ download යටතේ මෙතන Rufus 3.14 කියන එක උඩ click කරලා ඒක download කරගන්න. ඔයාලට Windows 11 ISO file එක නැත්නම් මම description එකේ දාලා තියෙනවා link එක. ඒ link එක copy කරන් ආවිල්ලා මේ address bar එකේ paste කරන්න. ඊට පස්සේ ඒක උඩ ක්ලික් කරලා ඒක ක්ලික් කරාට පස්සේ මෙන්න මේ විදිහට තමයි open වෙන්නේ. ඕගොල්ලන්ට මෙන්න මේ download කියන එක උඩ ක්ලික් කරලා Windows 11 ISO file එක download කරගන්න පුළුවන්. ඉතින් ඒක කොෆෝන වෙලාවක් යනවද කියලා මට කියන්න බෑ. ඒක ඔයාගේ ඉන්ටර්නෙට් ස්පීඩ් එක අනුව තමයි ඒක සිද්ධ වෙන්නේ. ඉතින් Rufus app එක සහ Windows ISO file එක download කරගත්තට පස්සේ වෙන මොකුත් අවශ්‍ය වෙන්නේ නැහැ. මම කියන්නම් මේ ISO file එකෙන් අපිට Windows 11 දාන්න පුළුවන් මෙන්න මේ දේවල් තියෙන computer laptop වලට විතරයි. TPM, GPT, UEFI, secure boot. හරි. ඔයාගේ computer එකේ TPM තියෙනවද නැද්ද කියලා බලා ගන්න. ඔයාගේ start button එක උඩ right click කරලා device manager click කරගන්න. device manager open වුණාට පස්සේ ඔයාලට මේ විදිහට දිස්සනවා. මෙතන පහළට ආවට පස්සේ මෙතන බලා ගන්න පුළුවන් security device කියලා. ඒ වම් අත පැත්තේ ඊතල උඩ click කරන්න. ඊට පස්සේ බලා ගන්න පුළුවන් trusted platform module 2.0 කියලා. මේ තමයි ඔයාගේ computer එකේ TPM enable කරලාද නැද්ද කියලා බලා ගන්න එක විදියක්. නැත්තම් ඔයාලට පුළුවන් ඔයාගේ කම්පියුටර් එක රීස්ටාර්ට් කරලා Windows logo එක පේන්න කලින් F2 key එක ක්ලික් කරලා ඔයාගේ කම්පියුටර් එකේ laptop එකේ BIOS open කරගන්න. BIOS open වුණාට පස්සේ ඒක security tab එකට ගිහිල්ලා මේ පහළ ඔයාලට බලා ගන්න පුළුවන්. මෙතන මේ TPM දැන් මගේ එක enable වෙලා තියෙන්නේ. ඔයාගේ disable වෙලා තිබුණොත් ඒක උඩ ක්ලික් කරලා enabled කියන එක ක්ලික් කරගන්න. ඒ විදිහට තමයි TPM අපට on කරන්න පුළුවන්. හරි, අපි ඊළඟට බලමු GPT කොහොමද අපේ කම්පියුටර් කොහෙද තියෙන්නේ කියලා අපි බලන්න කියලා. ඔයා start menu එක උඩ right click කරලා disk management ක්ලික් කරගන්න. ඊට පස්සේ වට මෙතන බලා ගන්න පුළුවන් disk 0 කියලා. අන්න ඒක උඩ right click කරලා properties ක්ලික් කරගන්න. ඊට පස්සේ මේ අරන window දී volume කියන එක උඩ ක්ලික් කරන්න. දැන් ඔයාලට මෙතන බලා ගන්න partition style යටතේ guide partition table කියලා GPT. ඉතින් මෙන්න මේක තමයි GPT කියන්නේ. හරි, අපි බලමු ඊළඟට තියෙනවා UEFI කියන්නේ අපේ BIOS mod එක. ඊට පස්සේ secure boot කියන එකත් ඒ UEFI කියන BIOS mod එකයි එන්නේ. අපිට ඒක බලා ගන්න නම් අපි අපේ කම්පියුටර් එකේ control panel වලට යන්න ඕන. මම search bar එකේ type කරනවා control panel කියලා. ඊට පස්සේ මම මේ control panel select කරනවා. ඒ control panel open වුණාට පස්සේ මෙන්න මෙතන තියෙන administrative tool කියන එක click කරගන්න. ඊට පස්සේ මේ අරමුණු list එකෙන් මේ පහළ දෙන system information කියන එක click කරන්න. double click කරන්න. ඊට පස්සේ මේ list එකේ වාට බලා ගන්න පුළුවන් මේ BIOS mod යටතේ UEFI කියලා. එතකොට secure boot කියන එක මෙන්න මෙතන තියෙනවා secure boot state on කියලා. ඒ කියන්නේ දැන් මම මුලින් කිව්ව හතරම දැන් මගේ මේ කම්පියුටර් එකේ තියෙන කෙනෙක් TPM, GPT,
UEFI secure boot ඔක්කොම දෙනවා. ඉතින් මේ boot ඔක්කොම දෙනවා. ඉතින් මේ දේවල් තියෙන කම්පියුටර් වලට විතරයි මේ ISO ෆයිල් එකකින් Windows 11 දාන්න පුළුවන්. හරිද? මම වෙනම වීඩියෝ එකක් කරනවා TPM නැති, GPT නැති, UEFI නැති, secure boot නැති කම්පියුටර් වලට කොහොමද Windows 11 bootable pen drive එකක් හදාගන්න විදිය මම මේක කරනකොට ඒ වීඩියෝ එකක් කරලා තිබුණොත් මම ඒකේ link එකක් පහළ description එකේ දාන්නම් නැත්නම් මේ ඉහළින් card එකක් දාන්නම්. අපි බලමු ඊළඟට කොහොමද මේ bootable pen drive එක හදාගන්න කියලා. ඒක හරි ලේසි, කිසි ප්‍රශ්න නැහැ. මුලින්ම මේ Rufus app එක double click කරන්න. device යටතේ ඔයාගේ pen drive එක තෝරගන්න. ඊට පස්සේ මෙතන boot selection යටතේ මේ disk or ISO image කියන එක තියෙන අරින්න. දැන් ඔයාගේ Windows 11 ISO file එක මෙයාට පෙන්වන්න නම් මෙන්න මේ select කියන එක click කරලා ඔයාගේ ISO file එක තියෙන තැන මෙයාට දෙන්න ඕනේ. මගේ තියෙන්නේ මේවට බලා ගන්න desktop එකේ Windows 11 කියන ISO folder එක ඇතුලේ. මම මෙතනින් desktop තෝර ගන්නවා. ඊට පස්සේ මේ Windows 11 folder එකට double click කරලා Windows 11 කියන ISO file එක open කරනවා. right, දැන් එයාට Windows 11 ISO file එක අහුණා. දැන් මෙතන partition scheme එක GPT තියන්න. ඊට පස්සේ target scheme එක UEFI තියන්න. ඉතින් ඔයාලට මෙතනදී පුළුවන් volume label යටතේ ඔයාලට ඕන නමක් ගහන්න. මම මෙතන Windows 11 කියලා දෙනවා. මෙතනදී ගහන්න පුළුවන්. වෙන මොකුත් ඔයාලට කරන්න දෙයක් නැහැ. දැන් ඔයාලට මෙතන start button එක විතරයි click කරගන්න තියෙන්නේ. මේක ඉතින් pen drive එක හැදෙන්න විනාඩි 20ක් විතර යනවා. දැන් මෙතන මෙන්න මේ මම මේ පෙන්නන තැන අපිට බලා ගන්න පුළුවන්. දැන් මේක ඉවරනට පස්සේ දැන් අපි මෙතනදී start click කරමු. මෙයා මට කියන දැන් මම කලින් Windows දාපු pen එකනේ. ඉතින් මට දැන් මෙයා කියන මෙහෙමයි තව එකක් ඇතුළේ දෙනවා මේවා කියලා. ඉතින් මෙතනදී මම format කරන්න කියලා yes කියන එක click කරනවා. ඔයාලට දැන් ඔයාගේ pen එකේ මොනවා හරි තියෙනවා නම් මෙයා කියනවා නම් මේක format කරන්නවා අනිවාර්යයෙන් කරන්නද කියලා. මෙතනදී yes කියන එක දෙන්න. ඊට පස්සේ මෙතනදී එයාගෙන ඔක්කොම තියෙන data නම්මනක් නැති වෙලා යනවා කියලා හරි okay click කරන්න. හරි එච්චරයි කරන්න තියෙන්නේ. දැන් ඉතින් මෙයා වැඩේ අවසන් කරනකම් අපිට පැත්තකට වෙලා බලන් ඉන්න තමයි තියෙන්නේ. හරිද? අපි බලමු මේක ඉවර වෙන්න කොච්චර වෙලාවක් යනවද කියලා. pen drive එක හැදිලා ඉවරයි. ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන 15 විනාඩි 21යි තප්පර 9ක් ගිහිල්ලා තියෙනවා. ඉතින් ඔහොම තමයි Windows 11 bootable pen drive එකක් හදාගන්නේ. දැන් මෙතනදී ඔයා මේක close කරන්න. ඉතින් අද මට මේ වීඩියෝ එකෙන් කියන්න තිබුණේ එපමණයි. මගේ වීඩියෝ එක හොඳයි කියලා හිතන like කරන්න, share කරන්න, subscribe කරන්න. මේ වගේ තවත් වීඩියෝ එකකින් නැවත හමු වෙන තුරු ගිහිල්ලා එන්නම්.